ඔබ දැනටමත් දන්නා පරිදි අප ශ්‍රී ලාංකිකයන් හැටියට විශාල සංවේගජනක ප්‍රවෘත්තියකට මුහුණ දීලා ඉන්නේ. ආචාර්ය මාලිනී ෆොන්සේකා මහත්මිය ශ්‍රී ලංකාවේ අග්‍රගණ්‍ය රූපණ වේදිනිය නිලි රාජිනිය අද උදෑසන අපට අහිමි වුණා. අපි අවමංගල කමිටුව රාජ්‍ය කමිටුවක් විදියට තව නොබෝ වේලාවකින් රැස් වෙනවා. ජනාධිපති ලේකම්වරයා රාජ්‍ය පරිපාලන අමාත්‍යවරයාගේ මූලිකත්වයෙන් රාජ්‍ය ගෞරව සහිතව මේ මහා රූපණ වේදිනියගේ අවමංගල කටයුතු සිදු කරන්නට ගරු ජනාධිපතිතුමා සහ රජය තීරණයක් ගත්තා. ඒ අනුව හෙට උදේ 10 ඉඳලා අපි හිතනවා මෙතුමියගේ දේහය තැන්පත් කරන සුදුසුම තැනක් තමයි චිත්‍රපටි සංස්ථාවේ තරංගනී ශාලා පරිශ්‍රය. හෙට උදේ 10 ඉඳලා තරංගනී ශාලා පරිශ්‍රයේ තැන්පත් කෙරෙනවා දේහය. ඉන්පසු 26 වෙනිදා සඳුදා සවස අවසන් කටයුතු රාජ්‍ය ගෞරව සහිතව සිදු කෙරෙනවා නිදහස් චතුරස්‍රයේදී. අද හවස 1ට අවමංගල කමිටුව රැස් වෙනවා. ඉන්පසු දිගු විස්තරයක් සංවිධිත වැඩසටහන සහිත පිළිතුරක් ඔබ සියලු දෙනාට දැනුම් දෙන්නට බලාපොරොත්තු වෙනවා. අභාවප්‍රාප්ත වූ අපේ නෙලි රැජිනට නිවන් සුව.